ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. ඔන්න අද මම අරගෙන ආවේ අපිට කතා කරද්දි අවශ්‍ය වෙන තවත් වාක්‍ය රටාවක්. ඔයාට අතීතයේදී කරන්න පුළුවන්කම තිබිලා ඒත් ඔයා නොකළ ක්‍රියාවක් පිළිබඳව මට ඒක කරන්නට පුළුවන්කම තිබුණ යනුවෙන් අදහස් පළ කරන විට මේ වාක්‍ය රටාව යොදා ගන්නවා. මේක හරියට යම් දෙයක් කරන්න පුළුවන්කම තිබියදිත් නොකළ පුද්ගලයාට චෝදනාත්මක විදිහකින් හෝ අවවාදාත්මක ස්වරයකින් හෝ එහෙමත් නැත්නම් ඒක මතක් කිරීමක් විදිහට කියන්න පුළුවන්. මේ වාක්‍ය රටාව ගොඩනගන්නේ කොහොමද කියලා බලමු. ඉතින් ඊට කලින් channel එක subscribe කරලා bell icon එකත් click කරන්න. ඉතින් අපි යමු වීඩියෝ එකට. කොහොමද මේක ගොඩනගන්නේ? subject එකට උක්තයට could have එකතු කරලා ඒකට past participle අතීත කෘදාන්තය යොදන්නයි තියෙන්නේ. අපි බලමු දැන් උදාහරණ කිහිපයක්. ඔයාට පුළුවන්කම තිබුණා මට කියන්න. You could have told me. ඔයාට තිබුණා මට කියන්න. You could have told me. දිල්නිට පුළුවන්කම තිබුණා මට මතක් කරන්න මේ ගැන. Dilni could have reminded me about this. දිල්නිට මට මේ ගැන මතක් කරන්න තිබුණා. Dilni could have reminded me about this. ඔයාට පුළුවන්කම තිබුණා දෙන්න මේක මීට කලින්. You could have given this before. ඔයාට මේක කලින් දෙන්න තිබ්බා. You could have given this before. අඩුම තරමේ චංචලට පුළුවන්කම තිබුණා දැනුම් දෙන්න මට. At least චංචලා could have informed me. අඩුම තරමේ චංචලාටවත් මාව දැනුවත් කරන්න තිබුණා. At least චංචලා could have informed me. මට පුළුවන්කම තිබුණා යාට උදව් කරන්න. I could have helped him. මට ඔහුට උදව් කරන්න තිබුණා. I could have helped him. සමීරට පුළුවන්කම තිබුණා ඇත්ත කියන්න මීට කලින්. සමීර could have said the truth before. සමීරට මීට කලින් ඇත්ත කියන්න තිබුණා. සමීර could have said the truth before. අඩුම ගානේ ඔයාට පුළුවන්කම තිබුණා කෝල් එකක් දෙන්න. At least you could have given me a call. අඩුම තරමේ ඔයාට මට කෝල් එකක්වත් දෙන්න තිබ්බා. At least you could have given me a call. මට පුළුවන්කම තිබුණා රට යන්න. I could have gone abroad. මට රට යන්න තිබුණා. මට විදේශගත වෙන්න තිබුණා. I could have gone abroad. මට පුළුවන්කම තිබුණා තේරුම් ගන්න මේක මීට කලින්. I could have understood this before. මට මේක කලින් තේරුම් ගන්න තිබුණා. I could have understood this before. ශාලිකාට පුළුවන්කම තිබුණා පැහැදිලි පින්තූරයක් දෙන්න මට මේ ගැන. ශාලිකා could have given me a clear picture about this. ශාලිකාට මට මේ ගැන පැහැදිලි චිත්‍රයක් දෙන්න තිබුණා. පැහැදිලි පින්තූරයක් දෙන්න තිබුණා. ශාලිකා could have given me a clear picture about this. මට පුළුවන්කම තිබුණා ඔයාව පාවා දෙන්න. I could have betrayed you. මට ඔයාව පාවා දෙන්න තිබුණා. I could have betrayed you. අනුහස්ට පුළුවන්කම තිබුණා නඩුවක් දාන්න ඔයාට විරුද්ධව. අනුහස් could have filed a case against you. අනුහස්ට ඔයාට විරුද්ධව නඩුවක් දාන්න තිබුණා. අනුහස් could have filed a case against you. ඔයාට පුළුවන්කම තිබුණා ගන්න මේ තීරණය මීට කලින්. You could have taken this decision before. ඔයාට පුළුවන්කම තිබුණා ගන්න මේ තීරණය මීට කලින්. You could have taken this decision before. නිරෝෂට පුළුවන්කම තිබුණා මට ලියුමක් එවන්න. නිරෝෂ could have sent me a letter. නිරෝෂට මට ලිපියක් එවන්න තිබුණා. නිරෝෂ could have sent me a letter. සංජයට පුළුවන්කම තිබුණා කතා කරන්න මාත් එක්ක. සංජය could have talked with me. සංජයට මාත් එක්ක කතා කරන්න තිබුණා. සංජය could have talked with me. හොඳින් අවබෝධ කරගන්න මේක ඉතාම සරලයි. මේ වාක්‍යවල අතීතයේදී කරන්න පුළුවන්කම තියෙද්දි නොකළ ක්‍රියාවක් පිළිබඳව තමයි කියවෙන්නේ. මේ වගේ අතීතයේදී කරන්න පුළුවන්කම තියෙද්දි නොකළ ක්‍රියාවන් පිළිබඳව අදහස් ප්‍රකාශ කරද්දී අපිට මේ වාක්‍ය රටාව යොදා ගන්න පුළුවන්. ඔයා හොඳින් මේ ටික පුහුණු වෙන්න. එහෙනම් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.